Hello everyone, welcome to Saman Yapa YouTube channel. Speaking sentence patterns in English. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා පහරට යන්න එපා කියලා. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඒ ගැන හිතන්න එපා කියලා. මෙන්න මේ වාගේ වාක්‍ය එදිනෙදා කතා බහේදී අපිට කියන්න සිද්ධ වෙනවා. අනන්තවත් කියලා තියෙනවා කියනකොට අපි පාවිච්චි කරන්නේ umpteen times. Umpteen times. That means very many times. Very many times. අපි දැන් once කිව්වොත් one time එක වතාවක්. Twice two times දෙවතාවක්. Thrice three times දෙවතාවක්. ඔන්න උතනින් එහාට අපි four times හතර වතාවක් සිව් වතාවක් 5 times 6 times ඔන්න ඔය විදිහට අපි කියනවා several times කිහිප වතාවක් several times many times බොහෝ වතාවක් very many times umpteen times කියන තනි පදය ඒ වෙනුවට අපි පාවිච්චි කරනවා එහෙනම් අපි සිංහලෙන් කියනවා අනන්තවත් කියලා තියෙනවා endlessly I told you umpteen times මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා මොකක්ද not to go අන්න don't go කියලා අපි පාවිච්චි කරන්නේ නැහැ වාක්‍යයක් තුල. ඒක මේ ආකාරයෙන් වෙනස් කරන්නට ඕනේ not to go කියලා. එහෙනම් don't go not to go. Don't play not to play. Don't shout not to shout. Don't eat not to eat. ඔන්න ඔය ආකාරයෙන්ුයි ඒ කමාන්ඩ් එක අපි මේ විදිහට වාක්‍යයක් තුලදී වෙනස් කරලා භාවිතා කරන්න ඕනේ. I told you umpteen times not to go to the road. I told you umpteen times not to go to the road. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා පාරට යන්න එපා කියලා. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා එහෙ යන්න එපා කියලා. I told you umpteen times not to go there. I told you umpteen times not to go there. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා. I've told you umpteen times to learn English. I told you umpteen times to learn English. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න කියලා. පොඩි කාලේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඒ වුණාට ඔයාට තාමත් කතා කරන්න බෑ. ඉතින් එහෙම කියන වැඩිහිටියෝ අවසානයේ මෙහෙම කියනවා. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න කියලා. I've told you umpteen times to practice to speak in English. I've told you umpteen times to practice to speak in English. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔයාගේ ඉගෙනීමේ කටයුතු අත්හරින්න එපා කියලා. I've told you umpteen times not to give up. Give up. Give up. Give up. Not to give up your studies. අධ්‍යාපන කටයුතු studies. I've told you umpteen times not to give up your studies. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔයාගේ ඉගෙනීමේ කටයුතු අත්හරින්න එපා කියලා. I've told you umpteen times not to give up your studies. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔයාගේ අනාගතයේ වෙනුවෙන් මුදල් ටිකක් ඉතිරි කරන්න කියලා. I've told you umpteen times to save some money for your future. To save some money for your future. මේ වාක්‍යයේ හැටියට save කියන පදයේ තේරුම ඉතිරි කරනවා. ඉතිරි කරනවට අපිට සමාන පද කිහිපයක් පාවිච්චි කරන්න පුළුවන්. Phrasal verbs විදියට ගත්තොත් set by. Set by. That means save ඉතිරි කරනවා. Put aside. Put aside. ඉතිරි කරනවා. එහෙමනම් ඔන්න මුදල් මෙන්න මේ වගේ දෙයක් ඉතිරි කරලා තියාගන්නවාට කියනවා අපි save කියලා. ඒකට phrasal verbs දෙකක්ම සමාන පදසී භාවිතා කරන්න පුළුවන් අපිට ප්‍රධාන වශයෙන් set by අනිත් වචනේ තමයි put aside. ඉතින් මේ සියල්ල හොඳින් පාඩම් කරගන්න. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඒ වගේ මිනිස්සු ඔයාගේ අතේ දුරින් තියාගන්න කියලා. Keep at your arm's length. At your arm's length කියන්නේ ඔබේ අතේ දුරින්. I told you umpteen times to keep such people එවැනි මිනිස්සු such people at your arm's length ඔබේ අතේ දුරින්
I told you umpteen times to keep such people at your arm's length. I told you umpteen times to keep such people at your arm's length. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඇඳුම් වලට ඔච්චර මුදල් වියදම් කරන්න එපා කියලා. I told you umpteen times not to spend වියදම් කරනවා ගත කරනවා වැය කරනවා spend so much money ඔච්චර මුදල on clothes ඇඳුම් මත. එහෙනම් යමක් මත වියදම් කරනවා වැය කරනවට අපි on කියන preposition එක තමයි පාවිච්චි කරන්නේ. ඒකත් මතක තියාගෙන නැවත වාක්‍ය කියමු. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඇඳුම් වලට ඔච්චර මුදල් වියදම් කරන්න එපා කියලා. I told you umpteen times not to spend so much money on clothes. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා තනියම එළියට යන්න එපා කියලා. I told you umpteen times not to go out by yourself. By yourself means alone. තනියම. එහෙනම් තනියම කියන අර්ථය ගන්න by yourself පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම alone කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. I told you umpteen times not to go out by yourself. ඔබම විසින් කියන අර්ථයත් මේකේ තියෙනවා. නමුත් මෙතන කියන්නේ ඔබම විසින් එළියට යනවා කියන්නේ තවත් විදියකට කිව්වොත් ඒකේ අර්ථය එතකොට ඔබ තනියම යනවා. I told you umpteen times not to go out alone. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ගෙදර නවතින්න කියලා. I told you umpteen times to stay at home. I told you umpteen times to stay at home. ගෙදර නවතින්න කියලා. අපි මෙතන home කියන පදේ ඉදිරියෙන් at භාවිතා කරන්න පුළුවන් මේක නාම පදයේ සලකන විට. ඒ වගේම මේක ක්‍රියා විශේෂණයක් සලකනකොට අපි at භාවිතා නොකර නිකම්ම අපි කියනවා මේ විදිහට to stay home කියලා. to stay home කියලා. එහෙනම් මේ දෙආකාරයෙන්ම නිවැරදි. ඊටාම කෙටියෙන් කියතොත් at home වගේම home කියන පදයක් මෙතනදී යොදා ගන්න පුළුවන්. I told you umpteen times to stay home. Or else you can say to stay at home. මම ඔයාට අනන්තවත් කියලා තියෙන ඔච්චර මෝඩ වෙන්න එපා කියලා. I told you umpteen times not to be so stupid. Not to be so stupid. That means foolish. I told you umpteen times not to be so stupid. මෝඩයි කියන්නත් මෝඩයා කියන අර්ථය ගන්නත් අපි stupid පාවිච්චි කරනවා. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔච්චර මුරණ්ඩු වෙන්න එපා කියලා. මුරණ්ඩු stubborn, disobedient, undisciplined මෙන්න මේවා සමාන පදසිය ගන්න පුළුවන්. disobedient අකීකරු, මුරණ්ඩු හිතුවක්කාර ඔය කියන අර්ථය සඳහානේ අපි stubborn පාවිච්චි කරන්නේ. ඉතින් disobedient ඒ වගේම undisciplined මෙන්න මේ කියන වචනයත් adjective එකක්සේ භාවිතා කරන්න පුළුවන්. I told you umpteen times not to be so stubborn. I told you umpteen times not to be so stubborn. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා අන් අයට කරුණාවන්ත වෙන්න කියලා. I told you umpteen times to be kind to others. To be kind to others. මෙන්න මේ විදිහටයි නිවැරදි preposition එක පාවිච්චි කරන්න ඕනේ. I told you umpteen times to be kind to others. මං ඔයාට අනන්තවත් කියලා තියෙනවා ලැජ්ජා වෙන්න එපා කියලා. I told you umpteen times not to be shy. I told you umpteen times not to be shy. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඉංග්‍රීසියෙන් කතා කරන්න ලැජ්ජා වෙන්න එපා කියලා. I told you umpteen times not to be shy to speak in English. I told you umpteen times not to be shy to speak in English. මම ඔයාට අනන්තවත් කියලා තියෙන ඔච්චර නාස්තිකාර වෙන්න එපා කියලා. නාස්තිකාර extravagant. Extravagant. Another word is exorbitant. Exorbitant. I told you umpteen times not to be so extravagant. Or else you can say not to be so exorbitant. මං ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔයා ගැන උච්චර ආඩම්බර වෙන්න එපා කියලා. I told you umpteen times not to be so proud of yourself. I told you umpteen times not to be so proud of yourself. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා ඔයාගේ වටිනා කාලේ නාස්ති කරන්න එපා කියලා. I told you umpteen times not to waste your valuable time.
I told you umpteen times not to waste your valuable time. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා කකා බිබී කාලේ කාදමන මිනිහෙක් වෙන්න එපා කියලා. අපි එතනදි භාවිතා කරන idiomatic word එක තමයි a couch potato. A couch potato. That means a person who spends a lot of time sitting or lying down, often watching television, eating snacks or drinking alcohol. ඔය වගේ අරක්කු බිබී කකා බිබී අපි කතාවට කියන්නේ කකා බිබී නිදාගනිමින් අලසෙසේ කාලේ නාස්ති කරමින් ගත කරන මිනිස්සු අනන්තවත් අපි දැකලා තියෙනවනේ. ආන්න ඒ වගේ කෙනෙකුට කියනවා අපි a couch potato කියලා. A couch potato කියලා. Then you must know the opposite word of this. ඔයා දැනගන්න ඕනේ මේක opposite word එක. ඒකට අපි කියන්නේ go getter කියලා. Go getter. So you must be a go getter, not a couch potato, right? Then a go getter means an active person. බොහොම ක්‍රියාශීලී චරිතයකට කියනවා a go getter කියලා. A go getter. එහෙනම් මේ වචන දෙකත් අවසාන වශයෙන් ඔයා මේ පාඩමේදී මතක තියාගන්න. So you always try to be a go getter, not a couch potato. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙනෙනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.